සත්‍ය ප්‍රබන්ධයට වඩා විශ්මයජනකය. ප්‍රබන්ධ කතා කොතරම් ගෙතිය හැකිමුත් ඒවා සත්‍ය ජීවිත කතා තරම් විශ්මයක් ගෙන නොතේ. මේ කිසිදා ගෙතිය නොහැකි නමුත් සත්‍යම පමණක් අඩංගු විශ්මිත කතාවකයි. දුක්කම් කටළු බාධා මැද තම ජීවිතේ ජයගෙන තවත් ජීවිත දහස් ගණනකට ආලෝකයකින් ආ ජනතා නායකයෙකුගේ ජීවිතය පිළිබඳ කතාවකි. අපි ඔහු කෙසේ අමතමුද? වර එක ඔහු සුවහසක් දනන් වෙත සවිය දුන් අසහාය ව්‍යවසායකෙක්. තම නිසඟ හැකියාව මතින් ස්වකීය දිවිය නව මගක් වෙත යොමු කළ නියමුවෙක්. තම විසල් වෘක්ෂයේ මතුයෙහි සෙවන ලබන දහසක් අංකුර පෝෂණය කරන සුපෝෂිත වනස්පතියක්. ශ්‍රී ලාංකේය නාමය ලොව පුරා නින්නාද කර වූ සමූහ ව්‍යාපාර නිර්මාතෘවරයෙක්. දේශපාලන ක්ෂේත්‍රයේ නිම්වලලු බිඳහල නියෝජ්‍ය අමාත්‍යවරයෙක්. නිසි කලට නිසි වූ ක්‍රමෝපායන් පිරිසිඳ දිනුම තමා වෙත නතු කර ගැන්මටම සමත් දූරදර්ශී ආයෝජකයෙක්. අනන්‍ය ස්වීය මෙහෙයුම් ක්‍රමෝපායන් තුලින් ආයතන ඉලක්ක සඵලත්වය කරාම මෙහෙවන්නේක්. ස්වකීය දිවි ගමනෙහි සැප දුක සතුට සන්තාපය තාදී ගුණයෙන් විඳ ගැනීමට මන්දස්මිතියෙන් නිසකව මුව සරසාගත් ආදරයම තිලින දුන් සෙනෙහෙබර සැමියෙක්. තමලය ලොවට දායාද කර නිහඬවම ඒ ලය ලයෙහි හොවාගෙන ආදරයෙන් රකින සෙනෙහවන්ත පියෙක්. කුසඹුරුවන් දොළසකගේ උරුමය ලද පවුලක එකොළොස්වැන්නා වී ජන්මලාභය ලද මොහු පැමිණි දුක් බැණි රසම බව නිසඟයෙන්ම තම ආත්ම භාෂණය කොටගත් ධෛර්යවන්තයෙක්. අධ්‍යාපනය යනු තම දිවිය එකලු කරනට සපැමිණි වෙස්ඵලාගත් ආශිර්වාදයක්ම බව හද පත්ලෙන්ම පිළිගෙන තම නොති ආධ්‍යාශයෙන්ම ජීවන මංපෙත සකසාගත් මොහු වෘත්තියෙන් නීතිඥයෙකි. නීතිඥ දිවියේ පතාක යෝධයන් අභිමුව පන්නරේ ලද මොහු ජානගත වූ ජනතාවාදීත්වයට උරුමකම් කියන්නේකි. එය මෑ පෙරමුණට ගනිමින් ස්වීයත්වය පෙරදැරිව ජාතික දේශපාලන ප්‍රවාහයට පිළිපන් මොහු ජනතාවාදී නායකත්වයට උපමාන සපයන්නේකි. මම වගේ යටගියාව මගේ අතීතයේ පවසන්න ලැජ්ජ වෙන්නේ නැහැ. ඔව්, මම හොඳ ව්‍යවසායකෙක්. ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියලාවත් නොදන්න අවදියේ පටන් මම අම්මගේ ඉදියාප්ප විකුණා ජීවිතය සරිකරගත්තෙක්. අසීමිත උපයෝගීතාවය සීමිත සම්පත් සමගින් තුලනය කරගන්නට ලෝකයට ඔහු නොබියව මුහුණ දුන් අයෙක් බව පවසන්නේ නොවලහා කිය සරලත්වයම පෙරදැරිවය. බ්‍රවුන් පේපර් කඩදාසි එකට එකතු කරලා මම මටම ආවේනික සටහන් පොත් හදාගත්තා. තාත්තත් නැතිව අපේ පවුලේ වගකීම කරටගෙන බලාකියාගත් අම්මාට නැතිබැරි අගහිඟකම් කියන්නට මගේ හිත කවදාවත් ඉඩ දුන්නේ නැහැ. අද බොහෝ ජීවිත කැන්වස මත දුර්වර්ණ එකතු කරන එතුමාගේ අතීතය දුප්පත්කමේ පැහැයෙන් දුර්වර්ණව තිබුණු පාට පොදවුණු යුගයක් තිබුණා. හීන පොද නොවන ජීවිතයකට ඒ පාට පාඩම් මාහැගි රුකුලක් දෙන්නම ඇති. මගේ ජීවිතයත් සමග මම පොර බැදූ අවස්ථා ගණන මෙතකයි කියන්න බෑ. චිත්‍ර විෂයට මට යම් හැකියාවක් තිබුණත් කාලයක් තිබුණා මට චිත්‍රයක් ඇඳගන්නවත් පොතක් නොතිබුණ. මේ ඔහුගේ අව්‍යාජ ස්වරයයි. අද රතු පලස් තනන්නේද ඔහුම වීම දියුණුවට හිත ඇති යමෙකුට එතුමා ඊට සරිලන ගුරු අත්පොතක් සේම වග කියාපානවා. නැතිවෙන්න කිසිවක්ම නැතිව තිබූ තැනකින් පියමැන්නෙක්. ඒ බව කියන්න කවදාකවත් මැලි නොවන මානවාලංකාරිකයෙක්. හිතුවොත් කරන්න බැරි දෙයක් මේ ලෝකේ නෑ කියලා හිත පතුලෙන්ම පිළිගත් හිත රාජවංශිකයෙක්. ඒ බව ලෝකයක් හමුවේ පෙන්වා දුන් ප්‍රසාදවන්තයෙක්. ලක් ජාතියට ලක් තිලින දුන් පියවත් නිර්මාණවේදියෙක්. පියතුමද නැති ලොවක හිරුටත් පළමුව අවදිව ලිප ගිනි තැල් සමග පොරපදා දහඩිය වකුරා සොච්චමක් උපයා ඒ සියල්ලම ඉතිරියක් නැතිවම බෙදා දේ
ජීවිතයට අකුරු අමුණන්නට කියා දුන් අම්මාට. පෙහෙකම් හලේ මැසිමේ සීරු මාරුවට ජීවිතය සොයා පෙහෙකම් කළ සොයුරියට අවන්හලේ නික රසෝඝයන් අභිමුව වූ ජීවන ඉලක්ක යථාර්ථයක් කර දීමට වෙහෙස වූ අයියන්ඩියට සිය හදවතින්ම නැගෙන දයාතියෙන් සිලිල් පිනි ඉස පරපුරක් නන්වා පරපුරක් තනවා අභිසෙස්ලන පරපුර ගණනාවක්ම නිවවන්නට පිඹුරුපත් සකසා ඇති මොහුට තමන් ලැබූ ජීවිතයේ කොටසක් රට සමය වෙත යන වදන් වැකිය තහවුරු කරමින් එය ඉටු කළ උදාර ලංකා පුත්‍රයෙක් බවට සිහි කැඳවන්නේ ඔහුටම ආවේනික වූ ඒ සරල සිනාවෙන් මුව දල්වාගෙනය. කටු කොහොලින් පිරිබිම මඩ වගුරින් සැදි මග බාධාවන් වෙලාගත් මගදිග දුෂ්කරතා අමහිරිම උරුම හිමිකම් වූ ජීවිතයේ දුක මිරිකා දුෂ්කරතා දුරලා අපහසුතා ආශිර්වාද කොටගෙන ජීවනෝත්තේජනය දල්වා ජීවිතේ තම ජීවන වෘතාන්තය මිහිරිතම ජීවන විලාසිතාවක් කොට ජීවිතයේ අමා ප්‍රහර්ෂය විඳින මානවවාදිත්වය ජීවන රිද්මය කොටගත් අප්‍රමාණ පියවත් නියමුවාන ලක් නාමයේ හිමිකරුවාන මේ ඔහු පිළිබඳ මතක දැල් වූ සුයාමයයි. ඔහු වසන්තයක් මැයි ලක්ෂ්මන් වසන්ත පෙරේරා නියමුවානෙනි ලෝකයක් තනන්නට අවැසි දිරිය විරිය සැපය බලය ඔබට නුවඩුවම ලැබේවා ආයුබෝ වේවා.